ජර්මන් එන්න කැමතිද? ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ජර්මන් එන්නේ කොහොමද? අපි මේ වීඩියෝ එකෙන් ඒ ටික බලමු. හෙලෝ ඉතින් අලුත් වීඩියෝ එකක්. ඇත්තටම මම දැන් ඉන්නේ මියුනික් වල කන්දක් උඩ. ඉතින් ඔයාලා මේ පේනවා ඇති මේ වටේම තියෙන්නේ කඳු. මම දැන් එක කන්දක টොප් එකේ තමයි ඉන්නේ, කියන්නේ උඩම තැන. ඉතින් මම මේ වීඩියෝ එකෙන් මේ කන්ද නම් පෙන්වන්නේ නැහැ අද. මම මේකෙන් කතා කරන්න යන්නේ ලංකාවේ ආෆ්ටර් A levels, ඒ කියන්නේ ලංකාවේ A level කරලා ජර්මනියේ යුනිවර්සිටි එකට ඇප්ලයි කරන්නේ කොහොමද කියන එක. ඒ කියන්නේ ජර්මනියට එන්නේ කොහොමද කියන එක. මේ වීඩියෝ එකෙන් අපි ස්ටුඩන්ට් වීසා ගැන කතා කරා. කියන්නේ මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක ඔයාලා කරන්න ඕනේ මොනවද? ඒ වගේ විස්තර පොඩ්ඩක් මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු. මට ඔයාලට මේ view එක පොඩ්ඩක් පෙන්වන්න හිතුණා. කියන්නේ වීසා ප්‍රොසෙස් එක කතා කරන්න කලින්, මොකද මේ view එක නම් මාරම ලස්සනයි. ඉතින් ඔයාලටත් පුළුවන් ජර්මනියට ඇවිල්ලා මේ වගේ view එකක ඉඳන් chill එකේ ඉන්න. ඉතින් ඇත්තටම මාර ලස්සනයි, මාර නිදහස්. ඉතින් ජර්මනි ස්ටුඩන්ට් කෙනෙක් විදිහට එනවා නම් ඔයාලට එක්කෝ බැචලර් එකක් කරන්න පුළුවන්, නැත්නම් මාස්ටර් එකට එන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා මුලින් ලංකාවේ A levels කරන්න ඕනේ. ආෆ්ටර් A levels ඔයාලගේ රිසල්ට් ආවට පස්සේ ඔයාලට බැචලර් ඇප්ලයි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට දැනටමත් ලංකාවේ බැචලර් එකක් ඔයාලා කම්ප්ලීට් කරලා නම් තියෙනවා. ඔයාලට මෙහි මාස්ටර් එකක් ස්ටඩි කරන්න පුළුවන්. ඉතින් මේ දෙක තමයි මේන්ලි ස්ටුඩන්ට් වීසා ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන් විදිය. ඊට පස්සේ ඔයාලා මුලින්ම පොඩ්ඩක් ඔය මෙහි තියෙන යුනිවර්සිටිස් වල නම් පොඩ්ඩක් චෙක් කරලා එයාලගේ වෙබ්සයිට් වල ඔයාලා පොඩ්ඩක් බලන්න ඔයාලගේ A level රිසල්ට් එකත් එක්ක ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන් ඩිග්‍රී මොනවද කියලා. ඒ කියන්නේ එක ඩිග්‍රී වලට ඉල්ලන එක ක්වොලිෆිකේෂන් තියෙනවා. ඒ කියන්නේ A level රිසල්ට් එක, ඒ රිසල්ට් එක අනුව ඔයාලට තීරණය කරන්න පුළුවන් ඔයා කරන්නේ මොන ඩිග්‍රී එකද කියන එක. ඉතින් ඔයාලා එහෙම බැචලර් එකක් හෝ මාස්ටර් එකක් තෝරගත්තට පස්සේ තෝරගන්න එක ඇත්තටම ඔයාලගේ රිසල්ට් එකත් එක්ක ඩිපෙන්ඩ් වෙනවා. ඔයාලට පුළුවන් ඒක ඩිරෙක්ට් ඇප්ලයි කරන්න. එක්කෝ ඩිරෙක්ට් ඇප්ලයි කරන්න පුළුවන් ක්‍රම දෙකයි. යුනිවර්සිටි වලට ඔයාලට ඒ වෙබ්සයිට් එකෙන් ඩිරෙක්ට් ඇප්ලයි කරන්න පුළුවන්, නැත්නම් ඔයාලට යුනිවර්සිටි එකෙන් ඇප්ලයි කරන්නත් පුළුවන්. ඉතින් මුලින් ඔයාලා ඩිග්‍රී එක හොයාගෙන ඒක පොඩ්ඩක් හොයලා ඒ ගැන විස්තර, ඒ කියන්නේ ඩිග්‍රී එක මොන වගේද, ඩිග්‍රී එක කරාට පස්සේ ඔයාලට හම්බෙන සැලරි එක, ඒ වගේ පොඩ්ඩක් විස්තර හොයලා ඔයාලට chat GPT යූස් කරන්න පුළුවන්, වෙබ්සයිට් වලින් බලන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහි ඉන්න කට්ටියෙන් අහන්න පුළුවන්. එහෙම අහලා ඩිරෙක්ට් හරි යුනිවර්සිටි එකෙන් හරි ඔයාලා ඒකට ඇප්ලයි කරලා ඔයාලා මුලින් ඇඩ්මිෂන් ලෙටර් එක ගන්න ඕනේ යුනිවර්සිටි එකේ. සරලව කිව්වොත් ගයිස්, VPD එක කියන්නේ ඔයාලගේ A level රිසල්ට් එකයි IELTS රිසල්ට් එකයි ඔයාලා ජර්මන් එක්සෑම්ස් කරලා තියෙනවා නම් ඒක රිසල්ට් එකයි කන්වර්ට් වෙනවා, එකතු වෙලා කන්වර්ට් වෙනවා ජර්මන් ස්කෝර් එකක් විදිහට. ඒ කන්වර්ට් වෙන ස්කෝර් එක තමයි VPD එකෙන් අපිට හම්බෙන්නේ. ගොඩක් යුනිවර්සිටිස් වලට ජර්මන් වල තියෙන ඇප්ලයි කරද්දී අපිට ඒ VPD එක ඉල්ලනවා. ඉතින් ඔයාලා ඒ VPD එකත් හදාගන්න. සරලව කිව්වොත් ඒක තමයි VPD කියන්නේ. ඔයාලා යුනිවර්සිටිස් ඇප්ලයි කරද්දී ඔයාලට ඒ VPD එකත් ඕන වෙනවා. ඔයාලා ඒ VPD එක හදනවා නම් VPD එක හදන එක ඇත්තටම ලේසි. යුනිවර්සිටි කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලගේ ඩොකියුමන්ට්ස් ටික ඒකට දෙන්න. ඔයාලගේ ඩොකියුමන්ට්ස් ටික දුන්නට පස්සේ එයාලගෙන් ඒක ඔටෝමැටිකලි කන්වර්ට් වෙලා ඔයාලට VPD එක හම්බ වෙනවා. ඔයාලට ඒ හම්බෙන ඩොකියුමන්ට් එකේ තමයි ඔයාලගේ VPD ස්කෝර් එක තියෙන්නේ. ඒක හදන එක ඇත්තටම ලේසි. ඔයාලා මුලින් චෙක් කරන්න ඔයාලගේ ඩිග්‍රී එකට VPD එක ඕනේද කියලා. එහෙම ඕනේ නම් ඔයාලා ඒක හදාගන්න. යුනිවර්සිටි එකෙන් ඇප්ලයි කරනවා නම් තමයි බොහෝ දුරට ඒක ඕන වෙන්නේ. යුනිවර්සිටි එකට ගියා, ඔයාලගේ ඩොකියුමන්ට් ටික සබ්මිට් කරා. ඊට පස්සේ ඔයාලගේ කන්වර්ට් වෙලා ඔයාලගේ ස්කෝර් එක හම්බ වෙනවා ඩොකියුමන්ට් එකක් විදියට. ඔයාලා එහෙම ඩිග්‍රී එකක් තෝරගත්තට පස්සේ ඔයාලට ඒ ඩිග්‍රී එකේ ඔයාලා ඩීටේල්ස් වලින් පෙන්නනවා ඒ ඩිග්‍රී එක කරන්න ඔයාලා ජර්මන් කරන්න ඕනේද කියලා. ඒ කියන්නේ සමහර ඩිග්‍රී වලට IELTS කරලා එන්න පුළුවන්. ඒ කියන්නේ 6.5.5 වගේ ඩිග්‍රී තියෙනවා. එහෙමත් නැත්නම් සමහර ඒවා තියෙනවා ඒවට ජර්මන් කරන්න ඕනේ. A2 හරි B1 හරි. ඉතින් මම ඇත්තටම කියන්නේ ඔයාලා මෙහෙට ජර්මන් වලට එනවා නම් අනිවාර්යෙන් ජර්මන් ලැන්ග්වේජ් එක කරලා එන්න. මොකද A2 අඩුම A2 හෝ B1 කරලා එන්න. මොකද ඔයාලට මෙහෙ ඇවිල්ලා පාර්ට් ටයිම් එකක් හොයාගන්න ගියාට පස්සේ පාර්ට් ටයිම් එකක් හොයාගන්න ලේසි වෙනවා ඔයාලට ලැන්ග්වේජ් එක තියෙනවා. මොකද ලැන්ග්වේජ් එක නැතුව ජර්මන් ඇවිල්ලා පාර්ට් ටයිම් හොයාගන්න එක පට්ට අමාරුයි. ඒක ඇත්තටම අමාරුයි. ඒක නිසා අනිවාර්යෙන් ඔයාලා මෙහෙ එන්න කලින් ලංකාවේ ඉඳන් ලැන්ග්වේජ් එක කරලා ඉන්න. මොකද ඒක ඔයාලට ඔයාලගේ ලයිෆ් එක පොඩ්ඩක් මෙහෙ ස්ටේබල් කරගන්න ලේසි. ඔයාලා එහෙම කියන්නේ ඩිග්‍රී එක දැන් තෝරලා ඔයාලට ඇඩ්මිෂන් එකත් හම්බුණාට පස්සේ ඔයාලා බ්ලොග් account එකක් ඕපන් කරනවා. බ්ලොග් account එකක් ඕපන් කරනවා කියන්නේ
මෙහි තියෙන ෆින්ටි බයි මෙන්න තව තෝරගන්න පුළුවන්. ඔයාලා මේ බ්ලොක් account එක ඕපන් කරලා ඔයාලා යූරෝ 12000ක් වගේ account එකට දාන්න ඕනේ. යූරෝ 12000ක් කියන්නේ ලංකාවේ සල්ලි වලින් සාපේක්ෂව රුපියල් 145ක් වගේ. ඒක බ්ලොක් account එකට ඔයාලා දාන්න ඕනේ. ඇත්තටම කියනවා ඒක දැම්මට ඒක අපිට ආපහු හම්බ වෙනවා. මොකද අපි දැන් යූරෝ 12000ක් දැම්මම අපිට මාසේ ගානේ යූරෝ 980 ගාණක් 18000ක් කිට්ටු වෙන යූරෝ අපිට ඒක මාසෙන් මාසෙට හම්බ වෙනවා. ඒ කියන්නේ අපිට පළවෙනි අවුරුද්ද ඇතුළත අපි දාන්න යූරෝ 12000ම අපිට ආපහු හම්බ වෙනවා. ඉතින් මේ ස්ටඩි ෆ්‍රී, ඒ කියන්නේ ගවර්න්මන්ට් ස්ටඩි කරන්න ෆ්‍රී. ඒක නිසා ඒ දාන සල්ලි අපිටම ආපහු හම්බ වෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක පොඩි ඉන්වෙස්ට්මන්ට් එකක් වගේ. ඒක යාලා ගන්නේ දැන් අපි මෙහෙට ආවට පස්සේ අපිට ආපු ගමන් ජොබ් එකක් කරන්න බෑනේ. අපිට මාසෙට තියෙන එක්ස්පෙන්සස් කවර් කරගන්න තමයි යාලා අපෙන් මේ සල්ලි ගන්නෙ බ්ලොක් account එකක් විදිහට. ඉතින් මම කියන්නේ account එක දාන එක අපිට පාඩුවක් නෑ. මොකද මාසෙන් මාසෙට අපිට මේ සල්ලි හම්බ වෙනවා. අනිත් එක මෙහි යුනිවර්සිටි එකකට සෙමෙස්ටර් ෆී එකක් කියලා තියෙනවා. සෙමෙස්ටර් ෆී එකක් කියන අපේ සෙමෙස්ටර් එක මාස 6ක් වගේ තියෙන්නේ. ඒකට යාලා අපෙන් ෆී එකක් ගන්නවා. සෙමෙස්ටර් ෆී එක යූරෝ 360ක් 400ක් වගේ තමයි වෙන්නේ සාපේක්ෂව. ඒක එක යුනිවර්සිටිස් එක වෙනස් වෙනවා. ඉතින් සෙමෙස්ටර් ෆී එකත් අපි ගෙව්වට ඔයාලා කියන්නේ ගොඩක් යුනිවර්සිටිස් වලින් අපිට ඩොයිච්ලන්ඩ් ටිකට් එක දෙනවා. ඩොයිච්ලන්ඩ් ටිකට් එක කියන්නේ අපිට මේ ජර්මන් ඇතුලේ රීජනල් බාන් කියලා කියන්නේ අපිට ඇවිදින්න ඕන ඉතින් ට්‍රේන් වල යන ටිකට් එක. ඉතින් ට්‍රේන් ටිකට් එකත් මාසෙට යූරෝ 60ක් වගේ එනවා. මාස 6කට අපිට මේ ට්‍රේන් ටිකට් එක ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් සෙමෙස්ටර් ෆී එක ගෙවුවයි කියලා පාඩුවක් ඇත්තටම නැහැ. මොකද අපිට ට්‍රේන් ටිකට් එකත් එයාලම දෙනවා. එතකොට යූරෝ 360ක් මාස 6ට යූරෝ 60 ගානේ යූරෝ 360ක ටිකට් එයාලා අපිට නිකන් දෙනවා. ඉතින් සෙමෙස්ටර් ෆී එක ගෙවුවට ඒකත් ප්‍රශ්නයක් නැහැ. අනිත් දේ තමයි ඔයාලා බ්ලොක් account එකත් ඕපන් කරාට පස්සේ ඔයාලට මෙහි ඉන්ෂුරන්ස් එකකට ඇප්ලයි කරන්න දෙයි. ඉන්ෂුරන්ස් එකක් දාන්න ඕනේ. මගේ ඉන්ෂුරන්ස් එක නම් මම දාලා තියෙන්නේ බාම. ඉන්ෂුරන්ස් එකට මම හිතන්නේ මන්ත්ලි යූරෝ 150ක් වගේ ගෙවන්න තියෙනවා අපිට. මොකද ඉන්ෂුරන්ස් එකක් තියෙන එක හොඳයි. තියෙන එක හොඳ වුණත් ඒක අනිවාර්යෙන් අපි දාගන්න ඕනේ. ඉන්ෂුරන්ස් එක නැතුව ජර්මන් ඉන්න බෑ. මොකද අපිට ලෙඩක් හැදුනොත් අපිට ගිහිල්ලා බෙහෙත් ගන්න පුළුවන්. බෙහෙත් ගන්න ගියාම ඉන්ෂුරන්ස් එක නැතුව ගන්න ගියොත් අපිට අඩුම යූරෝ 100ක් 150ක් අනිවාර්යෙන් යනවා බෙහෙත් වලට. ඒක නිසා ඉන්ෂුරන්ස් එක දාන එක හොඳයි. හොඳයි නෙවෙයි අනිවාර්යෙන් දාන්න ඕනේ. ඉතින් මේන්ලි අපි ඉන්ෂුරන්ස් එකක් දාලා වීසා ඉන්ටර්විව් එකට කලින් ඒකේ ප්‍රූෆ් එකත් අපි යාලට පෙන්නන්න ඕනේ. ඉතින් මෙහි පාර්ට් ටයිම් ගැන කිව්වොත් ස්ටුඩන්ට් කෙනෙක්ට සෙමෙස්ටර් කියන්නේ අපි ස්ටඩි කරන කාලේ සතියට පැය 20ක් වැඩ කරන්න පුළුවන්. සතියට පැය 20ක් කියන්නේ අපිට මාසෙට පැය 80ක් පාර්ට් ටයිම් විදියට ජොබ් එකක් කරන්න පුළුවන්. ඉතින් මේ ජොබ් එක කරනවා කියන්නේ මම හිතන්නේ අඩුම සැලරි එක පැයට යූරෝ 13මාරක් වගේ අපිට ගෙවනවා අඩුම. ඉතින් ඔයාලට ඒක පොඩ්ඩක් කවුන්ට් කරගන්න පුළුවන්. යූරෝ 14ක් කියමු. 14 ඒවා දවසට පැය 8ක්. ඔයාලට ඒක පොඩ්ඩක් කවුන්ට් කරලා හදාගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ස්ටඩි කරන කාලේ අපිට පාර්ට් ටයිම් කරන්න පුළුවන් මේ. ඉතින් අපේ දැන් එක්සෑම්ස් ඉවර වෙලා කියන්නේ සෙමෙස්ටර් බ්‍රේක් එක කාලේ අපිට ෆුල් ටයිම් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට තව වෙලාව ඉතුරු නම් අපේ ජොබ් එක පාර්ට් ටයිම් කරන්න පුළුවන්. අපිට ඒ කාලෙදි ෆුල් ටයිම් කරන්න පුළුවන්. ඉතින් ස්ටුඩන්ට් මිලිසයින් එකෙන්ට මෙහි පාර්ට් ටයිම් කරන්න පුළුවන් මේ විදිහට. මාසෙට පැය 80ක් ස්ටඩි කරන කාලේ ඒ පැය 80 අපිට කවර් කරගන්න බැරිනොත් අපිට ඒක ඉතුරු වෙනවනේ. අපිට ඒක සෙමෙස්ටර් බ්‍රේක් එක කාලෙදි කවර් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා ජර්මන් එක්සෑම්ස් කරන්න ඉන්නවා නම් ඔයාලට ඒක ප්‍රයිවට් ඔන්ලයින් ක්ලාස් එකකින් හරි කොහෙත් එකකින් හරි ඔයාලට ඒක ස්ටඩි කරලා එක්සෑම් එක ඒ වගේ ලියන්න පුළුවන්. A2 පුළුවන් තරම් ගොඩක් කට්ටිය පුළුවන් තරම් A2 කරලා ඉන්න එක. මොකද ඒක ඔයාලට වටිනවා. ජොබ් මෙහෙ ඇවිල්ලා ජොබ් එකක් හොයාගන්න ගියාට පස්සේ. IELTS ඔයාලා ඩිග්‍රී එක බලලා ඔයාලට ඕන ක්වොලිෆිකේෂන්ස් මොනවද කියලා පොඩ්ඩක් චෙක් කරන්න. කියන්නේ දැන් මම කරන ඩිග්‍රිය නාටිකල් සයන්ස්. ඒකට මට ඕන උනේ IELTS 6 point විතරයි. ඉතින් මම ජර්මන් එක්සෑම් එක මෙහෙ ඉදි කරලා ආවා A2. ඒක නිසා මට ජොබ් එකක් හොයාගන්න පුළුවන් වුණා. එතනම ජොබ් එකක් හොද්දි ගොඩක් කට්ටිය අහනවා අපෙන් ජර්මන් කතා කරන්න පුළුවන්ද කියලා. මොකද ගොඩක් අය ඉන්නේ ජර්මන්. අපිට ජර්මන් කතා කරන්න පුළුවන් වෙන්න ඕනේ ඒක නිසා. ඉතින් ලංකාවේ A levels ගැන කතා කරොත් A level result එක අඩුම ඔයාලට ඔයාලගේ ස්ට්‍රීම් එකත් එක්ක වෙනස් වෙනවා. අඩුම ඔයාලට C3ක්වත් තියෙනවා නම් ඔයාලට අනිවාර්යෙන් වීසා එක රිජෙක්ට් වෙන සම්භාවිතාව අඩුයි. මොකද රිසල්ට් එක හොඳ වෙන තරමට ඔයාලට අනිවාර්යෙන්ම හෙන්න පුළුවන්. ඉතින් රිසල්ට් එක හොඳ කෙනෙක්ට අනිවාර්යෙන් මෙහෙ ඇප්ලයි කරන්න පුළුවන්. වීසා හම්බ වෙනවා.
ලංකාවේ ලෙවල්ස් ගැන කතා කරොත් එච්චරයි. ඔයාලා අන්තිම වෙලාවට කියන්න තියන්නේ ලංකාවේ ලෙවල්ස් කරා ඩිග්‍රීකට අවශ්‍ය නම් IELTS ජර්මන් එක්සෑම් එක කරනවා. ජර්මන් එක්සෑම් අනිවාර්යෙන් කරන්න. ඊට පස්සේ බ්ලොක් account එක දාන්න. බ්ලොක් account එක දැම්මට කිසි පාඩුවක් නැහැ. මොකද ඒ සල්ලි ඔක්කොම අපිට ආපහු හම්බෙනවා. ඊට පස්සේ ඉන්ෂුරන්ස් එක. ඊට පස්සේ ඔයාලට යුනිවර්සිටි එකට ඇප්ලයි කරලා ඇඩ්මිෂන් එක හම්බුනාට පස්සේ ඇඩ්මිෂන් ලෙටර් එක හම්බුනාට පස්සේ ඔයාලට ඒ තුන අරන් ගිහලා ඔයාලට වීසා ඇප්ලයි කරන්න පුළුවන්. වීසා ඇප්ලයි කරලා වීසා ප්‍රොසෙස් එක. ඉතින් ඒ ටික තමයි ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඉන්න කවුරු හරි බලාගෙන ඉන්නව නම් කරන්න තියෙන්නේ මේන්ලි. ඔයාලට එහෙම තව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. මම අනිවාර්යෙන් හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. ඔයාලට මොන හරි දෙයක් හොයාගන්න බැරි නම් මොන හරි උදව්වක් ඕනේ නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මේ වීඩියෝ එකේ ස්ටුඩන්ට් වීසා ප්‍රොසෙස් එක ගැන කතා කරන්න තියෙන්නේ එච්චරයි ප්‍රධාන වශයෙන්. කියන්නේ මම ප්‍රධාන ටික විතරයි කිව්වේ. කියන්නේ තව පොඩි පොඩි දේවල් නේ තියෙන්නේ. ඔයාලට ජර්මන් ඩිග්‍රී එකක් හොයාගන්න එක ඔයාලට කරන්න පුළුවන්. වෙබ්සයිට් එක සර්ච් කරා ඔයාලා මුලින්ම හොයාගන්න ජර්මන් වල තියෙන යුනිවර්සිටිස් මොනවද කියලා. ඒවා වෙබ්සයිට් එකට ගිහලා ඩිරෙක්ට් ඇප්ලයි කරන්න පුළුවන්. එහෙම නැත්නම් යුනිවර්සිටි ඒවා ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා VPD කියලා එකත් හදාගන්න ඕනේ. VPD එක හදාගන්න විදිහත් ඔයාලට එහෙම මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් හදාගන්න අමාරු නම් ඒකට කමෙන්ට් එකක් දාන්න. මම ඒ හැම දෙයක්ම ඔයාලට කියලා දෙන්නම්. එච්චරයි. උත්තරමනේ එච්චරයි. යුනිවර්සිටි ඇප්ලයි කරන්න නම් ඔයාලට කරන්න තියෙන්නේ. එහෙනම් තව ඔයාලට විදියක් තියෙනවා හවුස් බිල්ඩින්. හවුස් බිල්ඩින් එක මම මේ වීඩියෝ එකට දාන්නේ නැහැ. මම හවුස් බිල්ඩින් ඇප්ලයි කරන විදිහ ඔයාලට වෙනම වීඩියෝ එකක් ගේන්නම්. එහෙනම් ඒ වීඩියෝ එකෙන් අපි ආපහු හම්බෙමු.